මල්ලේ. මොකද යකෝ මේ හරකෙක් වගේ කෑ ගහන උදේ පාන්දර? ඉන්නේ වැඩක් කියලා පේන්නේ නැද්ද? අඩ උඹ සිරාවට ටිකක් සයිස් වෙලා ඈ. දිගටම කරන් පලයන්. සිරාවටම එහෙම පේනවද? Wow. නෑ පොඩි වගතුවක් තියෙනවා මේ අම්මා කොහෙ ගිහින්ද බං? මට තේ එකක් හදාගන්න විදිහක් නෑ. අම්මා උදේම කඩේට ගියා රත්තරන් අයියේ. ආ. මොකක් කිව්වා? අයියට මහන්සි තේ. මෙතන වාඩි වෙලා ඉන්න. මම ටාං ගාලා කිරි කෝපියක් හදාගෙන එන්නම්. මට කිරි කෝපිය හදනවා උඹ? මට විනාඩි දෙකක් දෙන්නකෝ. එක ලේ පැහැයයි සිරුර පුරා. ඈ? A few moments later. අයියේ දුඹුරු සීනි දැම්මේ ඈ. මෙච්චර වෙලා මොකක් කරාද බං? වතුර උණු වෙනකන් මං අයියගේ රෙදි ටික හෝදලා දැම්මා. උඹ මගේ රෙදිත් හේදුවා? එක ලේ පැහැයයි සිරුර පුරා. මේ මෙහෙම කරද්දි ෂෝල්ඩර්ස් හොඳට පිම්බිලා පේනව නේද? Wow. අයියාගේ පස්ස පැත්තේ අර බයිසිකලේ සීට් එකට දැල්ල පොඩි ගෙඩියක් ඇවිල්ලා තිබ්බනේ. දැන් ඒක හොඳයිද? තාම නෑ බං එතන ගා ගන්න අමාරුයිනේ. වරෙන් උඹ ගලවපන් කලිසම මම ගාන්නම් තෙල්. එක ලේ පැහැයයි සිරුර පුරා. ඈ? Rockable. Rockable.